Holy shit! ඔව් මේ දැකලා නෑ හැබැයි. ඔව් මේ ලස්සනයි ආ. හොඳට පෙනුමට තියෙනවා. Holy shit. Oh shit bro. අඩෝ කැරි වාර එක. වැඩක් නෑ උඹලා වෆල් වෙන්න ඕනේ සල්ලි බේ අතර එන්නේ නෑ හසල් දෙන්න ඕනේ. මට කියලා දීලා පුකක් දෙන්න ඕනේ. ඉන්ට්‍රෙස්ටිං ලස්සන නේ. කැරක් කර ඉන්න තමයි වෙන්නේ. Hey, hey, let's go! What? What? Alright gang, another beautiful day. කාලෙකට පස්සේ අපි ආයෙත් vlog එකක් එක්ක ඔයාලව හම්බෙන්න යන්නේ. Yes, this time අපි මේ vlog එක කරන්නේ හෙල්සින්කි එයාපෝට් එකේ ඉඳලා. ෂෝ එක තමයි ආවේගය හිප් හොප් එඩිෂන්. දැන් මම හෙල්සින්කි එයාපෝට් එකෙන් චෙක් ඉන් වුණා. ලංකාව කරා යන ගමන ආරම්භ කරා. සුපිරි සැපක් තමයි තියෙන්නේ. එලකිරි ලයින් අප් එකක් එනවා මේ පාර ගහන්න සීන් එක. මං හිතනවා එච්චර කේස් එකක් නැති වෙයි කියලා මේ සිටුේෂන් එකත් එක්ක, මොකද අපි ඉස්තාන්බුල් හරහා එන්නේ. ආවේගයේ ෂෝ එකට එන්නේ තව මියුසික් වීඩියෝ දෙකක් ගහන්න ඉන්නවා. මට හිතෙනවා මේ ෂෝ එක ඇවිල්ලා කැරි පාරක් වෙයි කියලා. සෝ බලමු ෆුල් ලොග් එකක් ගහනවා මේ පාර ගොඩක් දේවල් උත් එක්ක අපි මේ ලොග් එකෙනුත් එන එකතු වෙමු. එහෙනම් yes sir. By the way මේ මගේ අලුත් කැමරා එක Insta 360. First time මම මේකෙන් ව්ලොග් කරන්නේ. ඉතින් මේ තමයි ඔයාලට කියන ෆස්ට් ව්ලොග් එක. ලංකාවට යන ආවේගය හිප් හොප් එඩිෂන් ව්ලොග් එක. අපි බලමු කොයි වගේ අප්ඩේට් එකක් කොයි වගේ සැපක් සෙට් වෙයිද කියලා. Anyways, I'm in the immigration now, as you can see. Update you soon. Bro, I'm telling you, immigration was a pain in the ass. Notice කරපු එක දෙයක් තියෙනවා. දැන් මේ ඉන්ටර්නැෂනල් ෆ්ලයිට්ස් තියෙන්නේ. ඒ සයිඩ් එක මාර ඩෙඩ්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔතන කියු එකේ පට්ට මිනිස්සු ගොඩක් ඉන්නවා. හේතුව මං හිතන්නේ මේ සීන් එක හින්දා, මේ වොර් සීන් එක හින්දා ඔක්කොම මේ මං හිතන්නේ මිනිස්සුන්ට බය වෙලා ඉන්නේ. ගොඩක් මිනිස්සු ඒ කියන්නේ ට්‍රැවල් කරන්න මං හිතන්නේ ට්‍රැවල් කරන එක එයාලා රෙස්ට්‍රික්ට් කරලා තියෙන්නේ. රෙස්ට්‍රික්ට් කරලා නෑ මං හිතන්නේ මිනිස්සු ට්‍රැවල් කරන්නේ නෑ මේ සීන් එක හින්දා. ඉතින් හරිම අඩුයි ඉන්ටර්නැෂනල් සයිඩ් එකේ එයාපෝට් එකේ මිනිස්සු. නොටිසබල් ඩිෆරන්ස් එක 22nd 23rd නුවර ගිහිල්ලා ගම්පළාතේ රිලැක්ස් එකේ ඉඳලා 24th මං ආයේ කොළඹ එනවා. මං පිළියන්දල බෝඩර් එකට ඇවිල්ලා අලියත් එක්ක තමයි සෙට් වෙලා ඉන්න කියලා බැලුවේ. ඊට පස්සේ ෂෝ එකක් ගහලා මියුසික් වීඩියෝ එකක් එහෙමත් ගහලා මීගමුව පැත්තට ගිහිල්ලා සැපක් දාලා back to Finland brother. That's the life. So මං බොරුවක් නම් කිව්වේ හරිද? ඉන්ටර්නැෂනල් එයාපෝට් එක කොච්චර එම්ටිද කියලා බලන්න. ඈ එක බල්ලෙක් නෑ. එකෙක් නෑ. සියලු චෙක් ඉන් අවසන්. නැප් එකක් දාගෙන ආතල් එකේ ඉන්නේ. අන්න තියෙනවා ෆ්ලයිට් එක ඉස්සර. කට්ටිය සේරම මෙතන එච්ච අපි චිල් එකේ ඉන්නවා. All right, all right, all right. So, Istanbul වලට ඇවිල්ලා ඉන්නේ. ගිය පාර මිඩල් ඊස්ට් වල ෂෝ එකක් ගහද්දි ඉස්තාන්බුල් එයාපෝට් එකට ආවා පෙගසස් එයාලයින්ස් එක. බට් ඒක මහා ගොටුකොළ එයාපෝට් එකක්. මම මේ දැන් තමයි මේ රියල් එයාපෝට් එක දැක්කේ. මේක ඇවිල්ලා 100,000ක් හොඳ අර එයාපෝට් එකට වැඩිය නේද. බට් එනිවේස් මං අහලා තියෙනවා මේ පට්ට එක්ස්පෙන්සිව් එයාපෝට් එකක් කියලා. Yeah, fuck yeah, it is expensive. Yeah. I mean, decent. Not really. සමහර දේවල් එක්ස්පෙන්සිව්, සමහර දේවල් නම් ඕකේ වගේ.. හැමදාම තියෙනවා මචං ටුවර්ස්. තියෙනවා මේ යුද්ධය හින්දා තමයි පොඩ්ඩක් බ්‍රේක් වුණේ. නැත්තම් ඩේලි. නැත්තම් තියෙන එකක් ඉවර වෙද්දි දවස් දෙකක් විතර වගේ ඇතුළත. හැබැයි ඉන්ට්‍රෙස්ටිං රස්සාව නේ. කෙරෙක් කෙරෙක් ඉන්න තමයි තියෙන්නේ. අර ගෙදරට වෙලා ඉතින් නිකන් පිස්සු වගේ. ගිහිල්ලා ගිහිල්ලා. ඒ කියන්නේ වැඩ නැතුව ඉඳි නේ. ඔව් දැන් මාසයක් විතර වගේ. තවත් සුන්දර දවසක්. නුවර කඳු කරේ. Alright, so අපි රිසෝට් එකට ඇවිල්ලා තියෙන්නේ. ලුක් එක පෙන්නන්න මෙන්න මේ හරි මාර view එකක් තියෙනවා. Yes, and මේ තියෙන රිසෝට් එක. කොහොමද view එක? Yes sir. සමහර වෙලාවට මං ඔය ටුවර් එකේම ගියාම බං මං ඇත්තටම ව්ලොග් එකක් ගහනවා හරිද? ෆුල් ව්ලොග් එකක් ගහනවා. හේතුව ඒ දන්නවද? සමහරට ෆුල් අපි සමහරට කොහේ හරි යනවා. මාර එක්ස්පීරියන්ස් එකක් ගන්නවා. හැබැයි ඒක මචං අර අපි අනම් මනම් ගහලා ගහලා ආවට මතක නෑ බං. මොකද්ද කරේ කියලා? මතක නෑ මොකද්ද කරේ කියලා. අරක බලද්දි අර වීඩියෝ බලද්දි තමයි අඩෝ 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 එක එන්නේ හරිද? මං කවදා හරි හිතුවා මං කියන්නේ ඇඳට වැටිලා ඉන්න කාලයක් එනවනේ. වයසට ගිහිල්ලා. එදාට බලන්න ඔන්න ඔය ටික චැනල් එක අප්ලෝඩ් කරලා තියෙන්න ඕනේ. හරිද? සින්දු ටිකයි ඔය ටිකයි. එතකොට ආශ්‍රය කරපු කොල්ලෝ දැකපු මූණවල්. උඹ කියන්නේ අපි ඉන්නවනේ ඔව්. උඹ බලන්න උඹ හිතපන් උඹ අපි උඹ මං කීයක් කොල්ලන්ට කතා කරලා ඇද්ද මූණු කී ඒ කියන්නේ අමතක ඒ කියන්නේ මෙහෙම යන ඒ කියන්නේ කී දෙනෙක්ට බං අපි ඒ කියන්නේ දැකලා මිනිස්සු අත දීලා තෑගි දීපු එවුන් මෙහෙම යනවනේ බං. ඒ කියන්නේ එච්චරකට ගාලා වැදිලා උන් ඇවිල්ලා ජැකට් දීලා සන්ග්ලාස් දීලා යන්නේ බ්‍රෑන්ඩඩ් බඩු ඈ. මූණක්වත් මතක නෑනේ බං. මූණක් ඇයි උන්ට පස්සේ අවුල් බං. ආයේ ඊළඟ මිතාලිට ආයේ ඊළඟ කොහොමද ගියාම උන් කතා කරනවා. දන්නේ නෑ. මම හිතුවා ඒක මට විතරයි තියෙන්නේ කියලා. නෑ පිස්සුද බොන හැමෝටම තියෙනවා ඕක බං. ඒ කියන්නේ අපි බං සීන් එකේ අපි මතක මේ බොන්න ඕනේ නෑ මට. ඒක මට තියෙනවා බං. මට දරුණු ඇයි අනේ අපි හම්බුනේ ඇයි මට ඒක එහෙමද කියලා අහනවා. අනේ මතක නෑ කියලා. මං මේ උසාවියට ගියාම එකෙක් ඉතින් අර ප්‍රභාසනයා කියලා කතා කරා. මට එන්න පාතාලේ ඩයල් එකක් වගේ බලපුවාම අර හිරේ අවුරුදු ගණන් ඇදලා ආපුවම අර සුදුවක් එන්නේ. ඒ සුදුවෙන් ඇවිල්ලා කතා කරා. ඌ හිර ගෙදර මාත් එක්ක දාපු ජෝගිත් කතා කරා. මට දාපු ජෝගි මතකත් නෑ, මට ඌව මතකත් නෑ, මොකුත් මතකත් නෑ. කරේ අත දාගෙන කතා කරගෙන මේ ඉඳලා. මම ආවා. මං ගෙදර ඇවිල්ලත් කල්පනා කරා ඌ එහෙම ඒ කියන්නේ මොකක් හරි හුත්ත නඩුවක් ඇදපු එකෙක් ඌ දකිද්දි ඇඟපත දකිද්දි තූ ඉන්නවා කියලා කරාබු දාලා ගෝල්ඩ් කරාබු දෙයක් දාලා මාල හතරක් විතර දාලා එහෙම ඇවිල්ලා කතා කරේ. ඒත් මං ගෙදර ඇවිල්ලත් කල්පනා කරා මං ඌගෙන් ගහන්න නෑ. කවුද, කවුද කියලා ඌ හොඳ වැඩකාරයෙක් වුණොත් මටත් හැබැයි එක්ක උඹ එතකොට උඹ නිකන් ගේමක් ගහනව නේද අර? මහත් ඔක් කරනවා ගේමක් ගන්න. දැන් මූ ඇවිල්ලා කතා ඒ මතකද අයියේ මේ එදා අර රිසෝට් එක හම්බුනේ. ඇයි අයියේ අර තෝ ආ කියලා කියනවා. කවුද කියලා ෂුවර් නෑ බුලට් එක. ඌ ඌගේ නමත් කිව්වා. මේ ඒ කියන්නේ ඒ මේ පොලිසියෙන් ඇවිල්ලා ඇහුවා මේ මුවා කෝ කියලා. එතකොට මං ඉක්මනට මෙහෙම වුණා මෙහෙම වුණා කියලා මං දැනගත්තා ඌ කියලා. මං ඌට පාරක් දාලා ඊට ආයේ කතා කරා අඳුරනවත් වගේ. ඒත් ඌට මොකාද කියලා මට හොයාගන්න බැරුව ගියානේ. ඔයා නම් මේකනේ මම මේ ලංකාවේනේ මම මේ 365ම අම්මෝ. ඊයේ කොල්ලෙක් රෑ 12 මාරයි රට ඉඳලා ඌ ගෙදර යන්න නැතුව කෙලින්ම අපේ ගෙදර ඇවිල්ලා. Thank you මල්ලි. එයාට අපි මොනවද දෙන්න ඕන? අපි එයාට මොනවද දෙන්න ඕන? අම්මේ හරි ඒ වුණාට ඔයා මට ගින්දර දෙන්න ඕන. අද්ද බද්ද නැතුණා යන්න එපා. හරි අමාරුවෙන් එලවන් ආවේ. නෑ නෑ දැන් අම්මට දැන් උඩ මොනවද දාලා? දැන් යන ගමන් කතා කරමු. ආයේ හම්බෙන පළවෙනි කඩෙන්ම සිගරට් පෙට්ටියක් හරි මොකක් හරි අරගන්නවා. වීදුරු අරගන්නවා ගහ ගහ චල්තේ චල්තේ තමයි ඉතින්. ටිකක් හරි ගමු නේ බං. වතුර බෝතලයක් තියෙනවා මං ගාව. බොනවා නම් බොන්න පුළුවන්. ෆක්. බොනවා නම් බොන්න පුළුවන් ඉතින්. ආ නම් බොන්න පුළුවන්. අර ස්පොට් එක නේ. කැරිම පොට් එක ආයේ කොහොමද වෙදර් එක? යෝ තව ටිකක් පොදක් දානවා දැන්. එන්න එන්න බෙඩ්ෂීට් ගේන්න වෙන සීන් එකක් තියෙන තව ටිකක් වෙලා දැන් ඉතින් රූම් එකක් දානවා. මූ ඇහුවා මොකද කරන්නේ රූම් එකක් දාලා අපි ඔහොම ඉඳලා උදේට යන්න බං මොකද කියලා මං කිව්වා බෑ බෑ දැන් පොලිසියට යන්න බෑ ඊට පස්සේ ආයේ මෙහෙන් නැගිටින්න බෑ පාන්දර මේ එහෙට වෙලාවට යන්න නම්. නැත්තම් නම් උඹලා ඉන්න තිබ්බා දැන් ඇවිල්ලා ස්විම් එකක් දාලා එහෙම. ඔව් දැන් අරක උප්පන්නට හිස රදයක් වෙලා අපිට වැඩි හිස රදයක් වෙලා අර OIC ට. ඌ පාට කෝල් කර කර. බං මේවා මේ බං ඔහොම වෙන්න ඕනේ දේවල් නෙවෙයි බං. නෑ කතා කරලා. මචං මේ තව නෑ නේ මේ වගේ කෑලි. ඈ? වෙඩින් එක ඔය. වෙඩින් කොට කොට එක කරන්නේ. කෑලි. වෙන ජාති වලින් මොනවද තියෙන්නේ කෑලි? වෙන ජාති වලින් මොනවද තියෙන්නේ? ඇරිස්ටොප් තියෙනවා. ඇරිස්ටොප් කෑල්ලක් තියෙනවද? කෑලි තියෙනවද? කෑලි කෑල්ල ඇරිස්ටොප්. ඒ බොටල් එකක් නම් තියෙනවා. බොටල් එකක් ඕනේ නෑ නේ අපි බොටල් එකක්ම ගන්න නෑ. බොටල් එකක් ගන්න ඔය ඔය කෑ. කොච්චර? මෙච්චර. ආ ඒ දැන් ඕවලට ගණන් හදන්නේ කොහොමද බං? මම නෑ නෑ මං මල්ලිගෙන් ඇහුවේ. කාලේ ඉන්නේ බුත්තෝ මම ගැන්ග්ස්ටර් උපාධි. ලැම්බෝගිනි බුකාඩි. අර කරු කුපාඩි. අර කොහේ ඒක තමයි එල ෆ්ලෝ එක. කොහේ ගැව්වත් ලස්සනයි බා. නෑ නෑ නෑ. ඒක ගහන්නේ ඒ බාර් එක ඔහේ ගැහුවේ. ඔව් ඔය ඒ ගැව්වත් ලස්සනයි බා. ඒක ලස්සන බාර් එක. ලස්සන ඒක නියමයි යා. ඒ බාර් එක ලස්සනයි. ඒකත් ඔහේ ඒක උඹ කියපු විදිය ඔය ඒ ගැව්වත් ලස්සනයි බා. ලස්සනයි අනුන්ගේ වුණත් ලස්සනයි බා. ඒක කින්ඩිය දාන්න එක සමහරු අනුන්ගේ බාර් දාලා ගහනවා ඉන්නවනේ. මං මුලදී හිතුවේ අනුන් ගේ කිව්වම මූ මොකද ගේ සීන් එක ගේ. මේ උඹට මං කියන්නේ මේ මේ වැඩක් නෑ උඹලා වෆල් වෙන්න ඕනේ සල්ලි බේ අතර එන්නේ නෑ හසල් දෙන්න ඕනේ. මට කියලා දීලා පුකක් දෙන්න ඕනේ. පොඩි නසි තරගේ පසු බසි මුලා මතක කරා මැද ඉඳන් බනි අගට මග තනි. මොකද කියන්නේ මං කියන්නේ නෑ. නෑ කියන්නේ කතා කරමු කිව්වොත් ඒ ඉන්න. ඇල. 3 snacks. උඹ බලාගෙන සින්දුව ගහනවා. සෙට් එක ප්ලේ කරනවා. ටීස් කර කර ඉන්න. දැන තියෙනවා කියලා කරා. ඒක නිකන් එහෙම ආවා. ඉන්න මං එපා වේට්. ආ නෑ කන මත බබ මස් කරන්නේ නැතුව පාවා වනකම් වනකම් වෙන පදකම් වනකම් වනකම් වෙන පදකම් වනකම් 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 1 2 It's like more little different song. Show එකට කලින් උක් විෂ් එකක් ගන්න ඇවිල්ලා ඉන්නේ බොයිස්ලා. පිළියන්දල bro, welcome to Piliyandala. Piliyandala. පොඩි ෆෝන් එකක් නේ. පොඩි ෆෝන් එක නෙවෙයි අංකල් ඒක කැමරා. නෑ නෑ. පොඩි උක් විෂ් එකක් ගන්නවා මෙතන. මං මල් ලස්සන හදනවා ඒක. හලෝ කපන්නෙත් නෑ වැස්ස කියලා ඈ. ඒ වැස්සට Yeah, bro. මේ keep in touch with me, yeah. මේ Keep in touch. පැන් දහ අඩුයි. එಲ್ಲ brother, එಲ್ಲ. අර කොහොමද ලස්සන පෑවිල්ලනේ එතකොට හොඳට පැන් දහ. යනවා. ඔක්කොම බඩු ගත්තනේ ගෙදරින්. හයි ගෙවන සර්. මෙච්චරයි. ආ. 1 2 3 4 ආ අපන්නේ වද්දු. ඔක බොනවා. මෙතන. නම නැද්ද? කොහොමද එන්නේ කොළඹ කලවන්න යන්නේ කොහොමද? කොහොමද සුදු? අර නෑ ගිහිල්ලා හරි හරි thank you sir. එදා තරම් පැන් දහ නෑ බිව්වද මීට කලින් ඇවිල්ලා? ආ නෑ ඒක තමයි. මං ඔය කඩේ දැක්ක තුන් හතර පාර මට එන්න ඕනේ වාහනේ නැවතුණා නෑ මං මේ පැත්තට ඇත්තට දකින්න හැමදාම මේන් එද්දි වෙන කල්පනාවල යන්නේ හැමදාම. අද මං දැක්ක ගමන් මං කිව්වා බොන්න ඕනේ. ළඟදි දැම්මා මාසයක් යනවා. මාසයක්. මේ පුතා දැම්මේ. ඔව් කලින් දැකලා නෑ හැබැයි. ඔව් මේක ලස්සනයි ආ. හොඳට පෙනුමට තියෙනවා. ඒ මේ හැටි නේ ආ මේ අර පෙරහැර බං. එල එල. ඒ පෙරහැර කරා. ගත්ත ගානේ තමයි කරන්නේ. අපි දැන් යනවා. දුම්බිලි කනුවට බං. අපි යනවා දැන් ෆුල් හෙයාර් කට් එක දාගන්නවා ෆස්ට් ඔෆ් ඕල්. දැන් යනවා ජුවලරි ටික දාගන්නවා බෙල්ලට. පුංචි මල්ලිත් යාළුවගේ හෝටල් එකට යනවා AC එක දාගන්නවා කිට මරනවා. ඉරක් ගහ 1000 2000 සතුටු කරනවා. ඔන්න ඕක තමයි අද 1000 දවසේ. සතුටු වෙන්න ඕනේ. ඔව් ඔන්න ඕක තමයි අද දවසේ ප්ලෑන් එක. වැඩි අහන්න බෑ මොකද වෙන්නේ කියලා. එල්ල කෙරේ. All right mister Makola boys මොකෝ කියන්න තියෙන්නේ? මාකොළ පාතාලේ. දෙන්න යන්නේ ඇටි ඇලෙන්න අද. ඇටි ඇලෙන්න දෙන්න යන්නේ. Brother what's up? How are you doing man? All good? All good. Yeah? Yes sir. ඇවිල්ලා ඉන්නේ. ආන් ඉන්නේ. මම පොඩ්ඩක් විතර කපන්නේ. බෝඩ් එක මෙයා තිබ්බනේ බෝඩ් එක. තියෙනවා නේ එළියට යන්නේ ආතල් එක. තියෙනවා කොහොමද රිලැක්සින් ස්පොට් එක නේද රිලැක්ස් ඈ ජොයින්ට් එක. පිස්සු ඔහොම නම් ගහන්න මට ටැක පනිනවා දැන් ගැහුවොත් එහෙම. ඇයි නෑ මට ගන්න මට ගන්න. මේ ෂෝ එක ගැන හිතන්න යනවා හිතනවා හොඳටම හිතනවා ඊට පස්සේ. ඔව් අම්මා මෙතන විග්ස් දානවා නේ. ෂා මටත් එකක් දානවා. පොඩි එකක් වගේ. උඹ තට්ටේ ගන්නවත් දැන් ආයේ. නෑ මම ඉර තියෙනවා. ආ තට්ටේ ගන්න කියන්නේ. ගන්න දෙයක් නෑ. අර මට එහෙම මට වෙලා තියෙනවා කැප් එක නැතුව පර්ෆෝම් කරන්න. කපන් අද. ඔව්. හැබැයි ඕකේ සයින් කරලා ගන්න ඕනේ. හැබැයි ඊට පස්සේ මුන් හිතුවේ කොස්තා නෙමෙයි ආවේ කියලා. නෑ නෑ. කොණ්ඩේ ෂයින්. හැබැයි ආව කොණ්ඩේ ෂයින් කරපන් ආ. නැත්තම් වැඩක් නෑ. ඔව්. ඉතින් කොණ්ඩේ ෂයින් කරනවා කියන්නේ ඒක තට්ටේ දිලිසෙන්න. ඒ නෙවෙයි. බොන්න. නිගම්බු නිගම්බු අපෝ නිගම්බු. අර වීඩියෝ මොකද කතා වෙන්නේ බොන ආ ඔය ඔඩියෝ ගන්න නෑ නේ. මයික් එක තියලා. තියෙනවා අපි. හඬ හඬබඩ ලීක් කරන්න එපා. කුණුහරුප කිව්වම උන් සෙන්සර් වෙනවා. උනාම විතරයි තියෙන්නේ. වස විසනසි. ඔව් බොස්. මොකද වෙන්නේ? ආවේගය ප්‍රවේගය. ඔව් නෑ නෑ ආවේගය ප්‍රවේගය වේගය. සංවේගය වේගය. සංවේගය ඔක්කොම වේගය. ඉන්නවා ඉතින් අපි දකිනවා ඉතින් ඔයගොල්ලෝ වැඩ කරනවා වැඩ කරනවා. මේ ජෝකර්. මන්න පාරක් කාලේ ඉන්නේ. ඔව්. මන්න ඒ රැලි ඒ බ්‍රෝ ඒ කට් එක ගහලා ඉන්න කොල්ලෝ ටික මේ. Nice right. Cut එක ගහලා බොයිස්ලා ඉන්නේ ඉස්සෙල්ලාම මේ. Before and after. Yes sir. Cut එක පෙන්නන්න කට් එක. ඉන්න ඉන්න. Before and after of course. ඒක ඔය එකට වැඩිය. යන්. Oh shit. My bad. නගන් නගන් ඩබල් එක නගපන්. පාර මැද්දේ. පාතල් එකේ නගින්නේ. ඔන්න සාදු නැග්ගා. කොළඹ ඉන්නේ. සාම බල්ලා සාම බල්ලා වගේ. කොළඹ ඉන්නේ. දාමුත්තෝ. ආතල් එකේ ඉඳහන් මේ ටවුම අපේ. ඒ උන් දෙන්නට විතරයි කියන්න ඕනේ. හරි ඉතින් බඩු එහෙනම්. The fuck? Yeah, bro. My G, what's up? What's up? What's up? Oh shit, long time no see, my guy. Hope the business is good. How's it going? How's it going? Assalamu alaikum. අල්ලපන් මුත්තෝ මෙයාට Jesus bro. America නම් ආයේ අන්න ග්‍රිල් ටිකකුත් තියෙනවා ග්‍රිල් ටිකක්. බේර ලෙවල් ආ. ස්ටේට් බලන්න. බොස් මොකද වෙන්නේ? All set. All set, bro. Yes, sir. Oh, that's one. Yes, sir. කීයද? I'm around 8. ඔයා මේ මේ ඔය කියන දැන් ඊට පස්සේ. අලුත් දෙයක් තියෙනවා බලමුකෝ. Close the door, close the door. Close the door. Close the door. door. Hello මචං. හෙඩ් යවන්නේ සන්ග්ලාස් එක ගලවන්න බලන්න. කො දෙන් කො දෙන්. අරින්න අරින්න ටක් ගාලා බේස් එකට හලපන් එක. සර්ප්‍රයිස්. සර්ප්‍රයිස්, alright. එහෙනම් තෑගි තුනක් තියෙනවා. ඩයිසන්. ඩයිසන් බොයිස් ලට. ඕකේ ගන්න. මේක Holy shit. මේක පෙන්ඩන්ට් එකක් වගේ හදන්න බැරිද බං? මම මේක තැළුවා බඩු තැළුවා. හරි. තව අඩෝ. එහෙම ලයින් එක මෙතෙන් තිබ්බා. නෑ. ඩයිසන් බොයිස්. දැන් මේක how I'm gonna keep it like. ඒක තමයි මේ උගා නේ පොඩි පොඩි නිකන් නැද්ද කියලා try කරලා බලන්න. නෑ නෑ. ඒ වගේ එකක් දෙන්නද? හරි උඹ උඹ try කරාද? ඈ? ඔව් හරි. හරි වැඩ My guy. වැඩ. කිරි එච්චර වෙන්න ඕනේ. Ooh, that's sick. අඩෝ yeah. ඒක එල. ඒක මට වැඩ. අර evil Cuban මොනවද තියෙන්නේ? මේකත් ඇවිත්. ආ evil එක. මේක කොටද? බ්‍රේස්ලට්. ආ බ්‍රේස්ලට් එක පස්සේ ඔව්. Yeah. Yeah. මේකේ පොඩි එකක් තියෙනවා. මේකද? පොඩි එක මොනවද මේ? Yeah. කියන්නේ මේ සයිස් එක. නෑ නෑ. What up G? ඒක නේ ඒක එල ඒක එල ඒක එල ඒක සුපිරි. ඒක එල. ඒක සුපිරි. අපි හොඳට මේක එහෙම නැත්නම්. අර ඒකත් මල බං. Earring is also nice. ඒක බ්ලින්ග් එක කැරි පාර බρο. Yes sir. ඒකයි මාළේ තමයි දැන් බලන්න ඕනේ. ජී මාළේ ඒක යනවා නම් මේක සෙට් වෙනවා. නිකන් try කරමුද? මං චවුට් එක මට. නැද්ද? This kind of Really? Yeah. තව එකක් හරි දාන්න ඕනේ. I don't like. ඒ කොහොමද? කන්නේ වැඩ නිසා ජරාව ගන්නවා. I went to a shop. Went to check out jacket. ඒක ඔයා පනින්න සීන් එකක් තියෙනවා නේ. මොකද පනින්න සීන්? මම ස්ටේජ් එකෙන් පනින්නේ නෑ ඔය කවුද මාව අල්ලගන්නේ? No, you will jump no. ආ ඒ උඩ පනින්නේ. Yeah, yeah. මම පැන්නොත් එහෙම ඒක දෙකක් තුනක් මැරෙනවා අනිවාර්යයෙන් යට. අල්ලන්න ගියේ. Bro, I didn't even see it, bro. Okay. Oh shit. Yo, that shit is fire. Bro, that's fire, bro. Holy shit. Oh man, I need some. Okay. Awesome. I know that's sexy, bro. සිරි පොසා. ආ ඒකයි. Yeah, no. අර කඩාමු එලනේ. ඒක තමයි. මේ ඇති මේ රෙඩි බැස්සොත් එහෙම නිකන්. කඩේට ගිහිල්ලා මේ මේ ඔව්. That's I have a watch, but no, not much like this. I should go with this. No? Ring එකත් අර පැත්තට දාගන්න. You think so? Yeah. I think so. Yeah. මේ ගන්න. මම දවසක් මැලේසියා ගිහින් ඒක කරලා චයිනීස් කාරයෙක්. ඉතින් ඒ වෙලාව දැන් ඇඟිල්ල. කලින් එන්නේ නෑ. ඊට පස්සේ ඌ and comes out. ඒ අතරම දැම්මොත් මේ දෙක සෙට් වෙනවා නේ. මං අනික් එක දාලා. එතකොට මොකද ඊවන් අවුට් කරා මේ මේ. ආ මේ පැත්තේ මොකද නෑ. ලොකු වැඩිද? එහෙම දාන්න නෑ. එකක් එකක් ආ දාලා අනිත් එක අම්මාට දාලා බලන්න. නේ. මේ දෙක සෙට් වෙනවා නේ. Holy shit. Oh shit bro. අඩෝ කැරි වාර එක. මම අඳින්නේ නෑ. අර ඒක කැරි වාර. කැරි වාර කැරි වාර අර පිටිපස්ස පිටිපස්ස නෑ. Yes නේද? අද මම මේක අඳිනවා. අර ඒක දැන් ආම්ස් දෙකත් එළියට එනවා මං මේ. නෑ මම ආදල්වා ඒක. අපි අපිට සෙට් වෙනවා. මං දෙන්න ඕනේ අද්‍යෝ. නෑ මම මේක අඳිනවා කොහොමද? මම මේක අඳිනවා කොහොමද? ඒක නෑ උඹ ජැකට් එක කො? ඈ? තියෙනවා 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 තියෙනවා. දැම්මනේ. පොඩ්ඩක් තියන් අත. ජැකට් එක. අත ඉතුරුෙන් තියන්න. බෙල්ට් එකට you මං I always wear bro, I always. Let's go! Make some noise. Let's go! සද්දයක් දෙන්න කොල්ලෝ. Hey! Go. අනේ. Nice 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 hip hop ජනතාව. Port City, make some fucking noise! හැමෝම දන්න සින්දුවක් හුක්ක මචං. හැමෝම කියන්න ඕනේ මේක මාත් එක්ක අද. සද්දෙට කියමු. නෙලා ගනු බැරි කන්තාන සිහි. One, hey, hey, let's go! ඉදුරු පොත්ත කාපු පෙරටලා. What? පොත්ත කාපු මොකඩි ඇමති කරපු What? හතර කලමට දාලා හදපු සින්දු බා ගාව මාස්ටර් ඩී ඔලොමු රටම අපි Let's go! කෙලට පාරේ යන්න බැරි සමාජේ. හිරට ගව්ව තද කරාම පාරේ. Let's go! උඹට මාර අසහනේ බිමේ මම ඉදුම ආසේ ගගන ගාමි ගොස්ම මාලේ දැම්මා කොඩිම වාසේ. බලාම වැළපෙන්නට කලාව නැග එන්නට විරාම නැතුව හැදුවේ සින්දු කමුලයි ගැලවෙන්නට ජරාව මත නැංවෙන සමාජ පන්ති ක්‍රමේ සභාව මැද පගාව ගැන හිනාව. Full jump back on the hood. Hands up! Are you guys ready? Here we go! One, Go. two, Go. one, two, Let's go! වනක වනක එනක දෙනම බල What? වනක කන දෙන්නේ බොල කුරග වනක වනක හරණ මමන හරණ කනව තමව හැලව කරන්නේ නැතුව පව කල මම මචං ඉන්නේ වෙනසි ඕනේ නෑනේ මට මචං පොත කොරෙසි දෙති පැණි කුඩු කොළ වෙනසි කල මම නී අස පිබේ ඊට ගැව්ව නෑ ජිමි හෙන්ඩ්‍රික්ස් මම කවුද මචං කොස උඹ මගේ ෆෑන් අද බිඳ මම නග මම බාර දෙක වෙස මම එළියට ඉරිච්ච. Oh shit! ඉතින් මම සින්දු කිව්වේ මහ පාරේ වෙනසි ගාල මම මචං ඉන්නේ වෙනසි ඕනේ නෑනේ මට මචං පොත කොරසි කෙටි පැණි කුඩු කොළ වෙනසි ඒක මම කිව්වේ මචං එනසි ගාල මැද ඉන්නේ මට ෆුල් ඩෝප් අතේ ඇතේ කොළ පාට දාන්න ඇරි කෝප් අත දෙක ෂෝක් හරි උක්ක බ්‍රේක් නැත බ්‍රේක් සුද සුද පිට ගල අපි හැදුව ගම හැම කෑවෝ කස තලු කර ගල දැසේ අපි බල මචං ඇඟේ වැඩි තෙල අඟි ගානේ රවුම් ගැහුවේ බැල අපි වල ඒ සිදු නැතුව ඉන්න කාර්යවල සංකාවේ ඔස්තාවේ දෙන්න වතුර ගැලු පිළි සුරග නකුණක් ඉන්න නගරේ උඹ අහංකාර කඩේ ගියේ ඉතුරු සල්ලි ගන්න මම. Let's go! Here we go! ඉතින් උන් ගොඩ උඩ හුකා ගත්තා බැරි කෙනෙක් නෙවෙයි පපුව ගොඩක් හැබැයි වඩා අපි නම් සිං කඩා ගත්තා නැති වුණා හදා ගත්තා හදා ගන්න බැරි වුණා හදා ගන්න. ගොඩක් ඒවා කතා කඩාගත්ත හින්දාම දරා ගන්න බැරි අපි ජීවිතේ හින්දාම ඇරිය දැන බින්දාම ඉතුරු පින්දාම සතුට යනු පැඩි උඩට බඩු ගහල තුනී වෙන්න දුන්නා මේරේ මචං මම කරොත් වැඩ පුස්තෝ මං දැම්මේ නෑනේ කොම පාප මිත්‍ර සේවනේ මාව හරි පාරේ අරන් ගියා තෝගේ යාළුවෝ කුඩු ගාලා වරන් ගියා. පුංචි මල්ලි. ඉතුරු වල බස් ටික බස් මිරිගුව බස් දෙකක් ගියේ මගේ මේ සල්ලි සෙල ඇටි කොස්සා. One, two, three, let's go! OCD එක කෙලවර ADD උඩ ඉඳලා වෙනකන් කොටාගෙන ඉන්න මං ආසම TSC මලකඩ බෝඩර් TSC උත්සව සා 75 D මගේ යාළුවා King of C B S P C capital D රතන පොසිලේ කපල ගන්න C මං කන පොළවට දානවා C අපි කොළ එලකිරි නෑලුනි ෆ්‍රී ඕන දෙයක් ඕන දාලා ලෝක ගන්න G පියන්ද ලී නේද D බං බගේ පොප් කරන E middle wife no bring up lead road රබඩෝ මොඩ C. All this? Yeah, right. Could be more, I don't know. Below 10, I feel like. Below 10, right? Yeah. But better not to take a risk anymore, right? Especially with these sausages and everything. But what do you think Aki would like more? Like, you know your sister better. I've got all the unnecessary stuff. What do you think? What else can I buy? Like other than what they have said? Sausages, that culture, sausages කන්න බෑනේ බං. බර වැඩි.. What is that? Mini games. It's good. Yeah, mini games is good. I just saw. Yeah, you should get this one. You should get this one. Ice අරන් යන්නද? මෙහෙම වැඩක් කරන්න ඕනේ. ආයේ යද්දි අම්ම ලෙමන් පෆ් චොක්ලට් ආ. Get some biscuits, yeah. Lemon puff and all we have in Dubai. Oh, this shit is good. Yes. Yes. Cheese buns මේකේ මං පොඩි එකක් ගත්තා. පට්ට දැන්. ඔව් ඒක ඔව් පොඩි එකක් ගත්තේ හැබැයි ආ. යන්න පුළුවන්ද? ඔව් එතන යන්න පුළුවන් කෙලින්ම. අවුලත් බොණ්ඩ මං හිතන්නේ මොකද? මේ ඔයාලට වෙන ස්පොට් එකක් තියෙනවා ඕනනම් ඔය මේ එග් රෝල්ස් නම් මලං කන්න. තියෙනවා No, I cheesy. don't, I'm not, I'm full, bro. අර Cheesy items අරන් මලන් තියෙන. මං වයින් ස්ටෝර්ස් එකට නිකන් ගිහිල්ලා එතන තිබ්බ චිකන් නඩුයි මේ සොසේජස් උයි මෙතනින් කකා බිබි අඩි 100 ෂොට් ගගා හිටියේ. So, Katunayake airport එකේ ඉන්නේ. ආවේ එකේ ට්‍රිප් එක ඉවරයි. What a ride, but successful trip. One of the best shows in terms of performing. හොඳ performance එකක් තිබ්බා. තිබ්බ නෙවෙයි කරා. Back to base. නැවතත් අපි බෙහෙත් 2.0 එකේ සෙට් වෙමු කියමු. ෂෝ එකට ඔයාලත් ෆන් එකක් ගන්න කියලා ඉතින් හිතනවා. That's it for now. එකෙන්ම tired. මාර මහන්සි. Hopefully flight එක නින්ද එයි කියලා හිතනවා. එහෙනම් till next time.